මුවන් පැලස්ස 1979 වර්ෂයේදී විකාශනය ආරම්භ වූ සියලු දෙනාම ආදරයෙන් වැළඳගත් ගුවන්විදුලි ටෙලි නාට්‍ය ඔබගේ රසවින්දනය සඳහා මුවන් පැලස්ස ගුවන්විදුලියට ලියන්නේ කලාසූරී මුදලි නායක සෝමරත්න දැන් ඇති බුරන්ති එන්ට ගේතුෙන් ඇතුළට මේ ලොකු කෝ අපේ ආරච්චිල අර දිගා මඩුල්ලේ ලන්දාරියාගේ කාර් එකේ නැගලා නුවර යනවා කියලා ගියාලු දැන් එනවා ඇති ඒ ලන්දාරියාට ආරච්චිල බිසෝ ගැන තීරණය කරලාද එයා කාරමේ පැත්තට එන්නේ ගිය සුමානෙත් ඇවිත් කාර් එක කඩාගෙන මුදියන්සේක ස්වාරිස්ගේ අර ගැරේජ් එකට දාලා හදවලා දුන්නයි කිව්වා. හැබැයි ඒකේ සල්ලි නොදී ගියයි කියලාත් කිව්වා. ආනේ කවුද කිව්වේ මෙත මාමට? මුදියන්සේමයි කිව්වේ. හැබැයි මුදියා නම් කැමති නෑ වගේ යේ ලන්දාරියාට. ඇයි අකමැති දන්නවද? බිසෝව මුදියාගේ පුතාට බැඳගන්න බැරි වෙයි කියලායි බය. හරි හරි. මුදියා මොන ගැටයක් හරි ගහලා ඒ ඉලන්දාරියාගේ ඉත කඩයි. නෑ ඒකට කාරි නෑ. හැබැයි මුදියාගේ පුතාට නම් බිසෝව බැඳගන්න මං ඉඩ දෙන්නේ නෑ කීයට ගියත් මාමේ. ඒ කියන්නේ නාමෙල්ට බිසෝව. ඔන්න ඒක තමයි ඊළඟට ඇවිලෙන්න තියෙන මහ ගින්න. ඔව්. අපේ ආරච්චිලා එහෙන් දිගා මඩුල්ලේ මනමාලයට ආවඩනවා. මුදියා මෙහෙන් සිරිමල්ල පූට්ටු කරන්ට වලි ගන්නවා. හැබැයි ති මුදියා කැමති නෑ. බිසෝත ලැබෙන මේ ඉඩම් කන්දරාවයි. තාන්න මාන්නයි. කාසි මල්ලුයි පිට කාටවත් දෑවැද්දට යනවට. එසේරම තමන්ගේ මල්ල. ආන්න ඒකයි මුදියාගේ තණ්හාව. නැතුව මේ බිසෝට ඇති ආදර කැක්කුමකට නෙවේ. ඔය පටල ඇවිල්ල ගැන හිතෙනකොට ලොකු මට මතක් වෙනවා. අර ඈත මේ මුවන් පැලැස්සේ හිටිය ගුරුහාමිගේ කිරි අම්මගේ එකම දුව ගැන. ඔය කියන්නේ අර බිනර මලීද මේ බිනරි. බිනරි. බිනරි මේ පැලැස්සේ හිටිය බොහොම ලස්සන ඒවාගේම බොහොම හොඳ ගතිගුණ තිබිච්ච දැරිවියා. හරියට මේ බිසෝ වගේම හොඳ ගෑනු ළමයි. ඒ කෙල්ල පෙළවාක ගන්ට සුදු බණ්ඩා කියන හාදයා බලා හිටියා. තව මට මතකයි ඔය සංගෙදිය. ඒ සුදු බණ්ඩට පස්සේ මේ ආයට අර රෙදි වෙළඳාමේ ආපු ඉලන්දාරියෙක් ඒ බිනරි පෙළවහට ගන්ට ඉන්නකොට තමයි මුවන් පැලැස්සෙම හිටියේ ඔය වයස මෝරපු මහ දඩබ්බර දඩයක්කාරයෙක්. වෙඩිකාරයා මැද්දට පැනලා ඒ පළහිලව්ව කඩා කප්පල් කරන්න ගිහින් අන්තිමේ සින්නෝ කියන ඒ රෙදි වෙලෙන්ද මැරුම් කෑවනේ. අනේ දෙයනේ වගේ දෙයන්නම් හිද්දවෙන්ට ඉඩ දෙන්න එපා කියලා මං උදේ අවහ කන්න ලව් කරනවා. නමුත් මොනවද මම මේ පටලැවිල්ල බේරන්ට කරන්න ඕනේ වේද මාමා? ඈ මම මේක ඉහතදි කිව්වා ඔය පුරස්නේ විසඳන්න තියෙන එකම ක්‍රමේ මොකද්ද කියලා. වේද මාමා කියන්නේ ඔය බිසෝව නාමෙල්ට කරකාර බැඳගන්න ඉඩ දෙන්න කියලා නෝ? නැතුව කොහමද ඔය අවුල් ජාලේ නිරවුල් කරන්නේ? මං අහන්නේ නාමෙල් කීප සැරයක්ම මාර මුකෙන් කොහොම හරි බේරිලා ඇයි බිසෝව හොයාගෙන මෙහාටම ආවේ? ඈ එතකොට බිසෝ ඇයි අර මගුල් කපුවෝ ඉදිරිපත් කරපු පරස්තාවල් සේරම එපයි කියලා අහක බැලුවේ? ඕවා එක එක්කෙනා ඉහත ආත්මවල ඉඳලා පතාගෙන ආපු බැඳීම්වල පල විපාක නැතම් ප්‍රතිඵල හැටියටත් පිළිගන්ත වෙනවා. හිරනම ඒ හිරනම විසඳන්ට කොහොමද අත දෙන්නේ කියන එකයි මට විසඳගන්ට බැරි බුදු මාමේ. ඒ තරං අසීරු වැඩක් ඒක. අසීරුයි කියන්ට මන් දන්නවා.
නමුත් මං අහන්නේ මේ මේ ලොකෝගේ අකමැත්තක් නෑ නේද නාමල් බෑන හැටියට පිළිගන්නේ ඈ අනේ නේ ඇයි ඇයි ඔය ඔළුව කෑවේ නෑ නෑ මගේ අකමැත්තක් නෑ අනේ වෙද මාමා ඒත් මං බයයි ඔය පරස්තාව කෙරෙන දාට අපේ ආරච්චිලා රීරි අකෙක් වාගේ ආවේශ වෙලා මේ පැලසේ තියෙන වස්තුව සේරෝම ගිනිබත් කරයි. ඒ විතරක් නෙවෙයි. එයාගේ දොස්තර කීවේ හිතට ලොකු වේදනා දැනෙන කිසිම දෙයක් කරන්න එපා කියලයි. මතකයිනේ එක වංගියකුත් හෙරදේ වස්තුවට වෙච්චි දේ ඈ අර හාඩිය ඇටැක් කියන පණ යන ලෙඩේ හැදුනා. ඉතින් මං කොහොමද කටක් ඇරලා කියන්නේ විවාහ වෙයල්ලා කියලා. දැන් මේ පළහිලව හරිම ත්‍රිකෝණය කියන්නේ තුන් මුල්ලක්. මෙහෙන් බිසෝටයි නාමෙල්ටයි එකිනෙකා නැතුව ජීවත් වෙන්න බැරි තරම්. අරහෙන් ආරච්චිලා අර දිග මඩුල්ලේ කෞරාලගේ පුතාට බිසෝ දෙන්න පොරොන්දු වෙලා. එතකොට තව පැත්තකින් මුදියන්සේ එයාගේ අර මේ කොළඹ ඉන්න සිරිමලාට බිසෝව බන්දලා දෙන්න මාන බලන. මං අහන්නේ තවත් කවුරුවත් ඉන්නවාද? වෙලාවකට මට හිතෙනවා මේ පලාතේ නොහිට බැලූ තෙක් මානෙට නොපෙනෙන්න ඒක නුවණකාරකමක් නෙවෙයි ලොකු. ජීවිතේ කියන්නේ ප්‍රශ්නවලින් පොදි බැඳිච්ච ආකූල ව්‍යාකූල වෙච්ච සංකීර්ණ ප්‍රහේලිකාවක්. ඒකේ පැටලිලා තියෙන විවිධාකාර ප්‍රශ්න දුවලා හැංගිලා එහෙම නැත්තම් දිවි නහගෙන විසඳෙන්නේ නැහැ. ඒ ප්‍රශ්න හැම එකකටම හොඳ උත්තරයකුත් ඇති. අන්න ඒ පිළිතුරු බොහොම ඉවසීමේ ඇහැට වැටිච්චි රොඩු දූවිලි ඉවත් කරනවටත් වඩා විමසිල්ලෙන් හොයාගන්ට උත්සාහ කරන්න ඕන. නැති නම් ඉතින් විනාසයි. ආන්න කවුද ලෙඩ්ඩු දෙන්නෙක් ආවා වගේ මං දැක්ක. අර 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 ලෙඩ්ඩු දෙන්න තමයි එන්නේ. බිසෝයි නාමෙලුයි දෙන්න. ආනේ බිසෝයි නාමෙලුයි කොහෙද ගියේ? මම මේ කොළ කැඳ හදාගෙන ආවා සේරෝටමත් එක්කලා බොන්ට දෙන්න. වෙදසීය කීව නාමෙලු ටිකක් ඇවිද්දවන්ට කියලා. මියා තනියම යන්න බයින්ද මාත් ගියා අම්මා. නෑ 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 මම බය නැහැ. බිසෝයි බය වෙන්නේ මං වැටේ කියලා. දැන් පුළුවන් ද ඇවිදින්ට නාමෙල්? ඈ මේ වෙදසීයට බුදු බව අත්වෙන්න මට දැන් ඇවිදින්ට විතරක් නෙවෙයි දුවන්ටත් පුළුවන් ලොකු මැනිකේ. දුවලා කඩා ගන්නට කකුල් දෙකම මම පංගුවක් තැන්වලදී අල්ලගෙන යවිද්දි. එහෙම නම් ඔය තුන්දෙනා ඔහොම කතා කර කර ඉන්නකෝ. මම මගේ අර මේ මාලිගා තැන්න ඉඩමට හිටෝපු මේ ඉනිවැට බලන්ට යනවා. මේ වෙදසී ඒ ඉනිවැට බලන්ට යන්න මාත් එනවා. ඔහොම ඉන්න පොඩ්ඩක් මේ කොළ කැඳ බීලාට දෙන්නම. ඔව් ඔව් පස්සේ පුළුවන් කැඳ බොඩ්ඩ යන්නාමෙල් අපි. අර පේනවද අම්මා නාමෙල් ඇවිදින හැටි? ඇදේටයි ඇවිදින්නේ. මට බය නාමෙල් වැටුනොත් ආයි ඔත්පල වෙයි කියලා අම්මා. අම්මා ඇයි කල්පනා කරන්නේ? මොනෝ ගැනද කල්පනා කරන්නේ? බිසෝ මට 1000 දේවල් තියෙනවා කල්පනා කරන්න. දැන් වැරදිලාවත් අපච්චි අර දිගා මඩුල්ලේ ලන්දාරියා එක්ක මේ පැත්තට ආවොත් නාමෙල් දැකලා ආවේස වෙයි යකෙක් වගේ. අම්මා අපච්චිට නොපෙනී හැමදාම හැංගිලා ඉන්න පුළුවන් ද නාමෙල්ට? මොන වැරද්දක් කරලද මේ මිනිස්ස හැංගිලා ඉන්නේ? අපච්චිට මතක නැද්ද නාමෙල් රෑ දවල් නොබලා අවුරුදු ගණනාවක් මහන්සි වෙලා වැඩ කරලා සොයලා දීපු සල්ලි කන්දරාව? අම්මට මතක නැද්ද අම්මා අපච්චිට හાર્ට් ඇටැක් හැදුනම කවුද ළඟ ඉඳගෙන රෑ දවල් දෙකේ අපච්චිව රැක බලාගත්තේ?
ඉස්පිරිතාලේ හිටිය දොස්තරලා හිතුවේ නාමේ ලප්පච්චිගේ පුතෙක් කියලා. පංගුවක් දාර ඇලි වෙන කල්ම අප්පච්චිගේ ඇඳ ළඟ හිටගෙන බලා හිටියා සාත්තු කර කර. ඔව් දුවේ ඔව්. හේ සේරෝ මට මතකයි. හේ සේරෝ මදේ අර එක හතුරෙක්ගේ නරක දුෂ්ට වචන වලින් මකලා දාලා අප්පච්චි මිනිහාගේ පැත්තට හරවගත්තා. හේමිනියා දැන් නාමෙල්ල තිත්ත කරලා පහත් කරලා අර නිදානේ හොරකම් කෙරුවායි කියලා බැට දීලා මොනවද බලාපොරොත්තු වුනේ ඈ? මොනවද බලාපොරොත්තු වුනේ මං අහන්නේ? මාව හේමිනියාගේ අර වල්මත් වෙච්ච සිරිමල්ට බන්දලා දීලා මී අපේ දේ පොළ අල්ලගන්ටයි ඒ සේත් මහතුරුකම කෙරුවේ. බන්දලා දෙයි දවසක මගේ මලමිනිය. විසූ දන්නවද වැඩක්? ඇයි අම්ම? අර දිගා මඩුල්ලේ ගැටයා මුවන් පැලැස්ස පුරාම අප්පච්චිව හොයා ගන්ට දැඟලුවලු. මිනිහාගේ කාර් එක කැඩිලා ඉන්නකොට මුදියා දැකලා කාර් එක හදවලා දීලා. හානේ මං හිතන්නේ ඒ මිනිස්සයා වෙන්න උනේ මේ වෙදසිය හම්බෙන්න ගිය සඳුද මෙහාට ඇවිත් ඉඳලා යන්ට ගියේ. මොනවා දූ කතා කෙරුවද ඒ මිනිහට? ඈ කතා කෙරුවා විතරක් ඈ. මං පැෂන් ෆෘට් රීදරකුත් හදලා දුන්නනේ බෙහෙත් ගන්න ආපු ලෙඩෙක් කියලා හිතාගෙන. මොනවා දෙයනේ වටින්නේ නෑ නේද නන්නාඳුනනි ලන්දාරි ගැටේකට කතා කරන්ට ඈ සංගරහ කරන්ට? ඌදුවගේ මූණ දිහා හොඳට බලා හිටියද? හිනා වුණාද? නම එහෙම අහගත්තද දුවගේ? අම්මා අම්මා මං එහෙම මගේ නම කියනවද අඳුනන් නැති මිනිහෙකුට? දැන් ඒ ලන්දාරියා ඔය හැඩරුව දැකලා දූ ගැන පැහැදුනා නම් ආයෙත් තේවි මෙහාට. අපි මෙච්චර කාලයක් දූ අසනීපෙන් ඉන්නවයි කියලා අප්පච්චිටත් බොරු කිව්වේ ඒ පරස්තාව කඩන්ට නේද? ඈ දැන් ඒ සේරම බොරු එළිවේ. ඉතින් අම්මා එදා ආවේ වෙන මිනිහෙක්ද කවුද දන්නේ? නෑ නෑ මං හිතන්නේ බෙහෙත් ගන්න ආපු මිනිහෙක්. නෑ නෑ ඒ මිනිහා වෙන්ටම ඕනේ. ඔව් මුදියාගේ කඩේට ගියේ අසවතී මට කිව්වේ හදා පරණ කාර් එක ආපු මහත්තයෙක් අප්පච්චිව හොයාගන්න බැරුව වෙදගෙදර පැත්තට ආවා කියලා. ඔව් අනුමානයක් නෑ ඒ එන්ට ඇත්තේ කෞරාලගේ පුතා සුන්දරසේන. ඔව් සුන්දරසේනද නම? හොඳ නමක් ඒක. කටුපියව ගණන් බිසෝ හොඳ නමල්ලු ඒක. මං අහන්නේ නාඳුනන ඉලන්දාරි ගැටේකුට පැසම් පුරුට හදලා දෙන්න වටිනවද පොට? ඈ එක එක දේවල් දැන් අමතක වෙනවා අම්බට. අම්මා මේ මිනිස්සයා තිබහයි කියලා වතුර ඉල්ලුවනේ අම්මා. ඉතින් එහෙමනම් දෙන්න තිබ්බේ වතුර වීතුරුවන්නේ. දැන් ඒ හාදයා ඔය මූණෙයි ඇඟෙයි කොණ්ඩෙයි ඇස්වලයි තියෙන ලස්සනට ආසවිල ඇති. මදේ මාස ගානක් තිස්සේ අප්පච්චිටත් කිව්වේ වෙදසියා බිසෝගේ ලෙඩකට මේ ගෙදරම නවත්තාගෙන වෙදකම් කරනවා කියලා. මං හිතුවේ නාමෙල්ට සාත්තු කරන්ට මම මෙහෙ ඉන්නවා කීවාම අප්පච්චි බණී කියන බයටයි මට මේ ලොකු ලෙඩක් හැදිලායි කියලා බොරු කීවේ කියලා. ඔව් එහෙම නොකරන්ට කවුද නාමෙල්ට සාත්තු කරන්ට හිටියේ? ඈ දැන් ඒ බොරු එළිවෙයි කියලායි මට බය. අම්මගේ කටින්ම මිසක් වෙන කොහොමද එළිවෙන්නේ? ඉවෙලා ඉවරයි ඒක. දුවේ හදයට hina වෙලා කතා කරලා පැසම් පුරුට රහට බොන්ට හදලා දීපු වන්ද හිත මෙලාකටත් ඇදිලා ඇති. දැන් කොයි වෙලාවෙ හරි ආපහු ආවොත් මොකද වෙන්නේ? මං හැංගෙනවා. ඒ හැංගි මුතම හරියන්නේ කන්නේ. එහෙනම් ඉතින් මට මොකද කරන්න කියන්නේ? අර හදී පැනපු ගල් කඳ උඩට නැගලා ඒ හදී ඉගෙන ගත්ත කෙල්ලද? බිසෝ වගේ. බිසෝ වගේ ඉස්කෝලේට ඇරලා ඉහළට ඉගෙනුවේ හදී වගේ ගල් කඳෙන් පහළට පැනලා කම්මුතු වෙන්නද? ඈ? නාමෙන් ඉගෙනුවේ දිවි නහගන්නද? එහෙනම් නාමෙල්ට කියන්න මාව අරන් යන දිහකට යන්න කියලා. එතකොට ඉවරයිනේ මේ කාලකන්ණි බිසෝගේ කන්දොස් කිරියාව. හොඳයි. ඒ ගැන මං තව කල්පනා කරලා බලනවා. ඒුණත් එතකොට මේ තියෙන බූදලේ සේරෝම කාටද අයිති වෙන්නේ? කොච්චර ලොකු බූදලයක්ද මං අහන්නේ. මේ බූදලේ මේ අප්පච්චිගේ අර මැරුණු අක්කගේ දූ රන් එතනට දෙයි සේරම. දී ගත දෙන් අම්මා
මට ඕනේ නෑ අප්පච්චි දුප්පත් මිනිස්සු රවට්ටලා ලියාගත්තු කෙහෙල්මල් බූදලේ. මේ බූදලේ වැඩි හරියක් පරම්පරාවෙන් ආපු ඒවා. අප්පච්චි සල්ලි වලට ගත්තු ඒවා බොහොම ටිකයි. අප්පච්චිගේ අප්පච්චිත් ගම්මුලා දෑනියෙක් වෙලා හිටියනේ. එහෙමනම් උන්දත් ගම්මුලාවේ දාලා වෙන්ට ඇති හම්බ කෙරුවේ. උන්ට බලාගෙන කෙල ගහන්ට එපා බිතෝ. ආ අනාර දෙන්න එනවා. අප්පච්චි දිගා මඩුලි මනමාලියයි එනවා. නාමෙලි වෙදසියයි එනවා. ඒ තව පොඩ්ඩෙන් මගේ පණ යනවා. දැන් යම් මේ කොල කැඳ රත් කොල්ලා දෙන්න. මාලිගා තැන්න කියන ඒ කැලෑහෙන හැම තැනම වලවල් හරලා ගල් පෙරලලා හතර මායින් වලට තිබ්බ කුකුලදි කොටාපු ගලුත් අරන් ගිහින් තිබුණා. ඒ හින්දද සීය මේ මිනිස්සු දාලා වැටට ඉනිහිටෙව්වේ? වැට ඉනිහිටෙව්වේ මගේ ඉඩමේ මායිමේ නාමේ. ඒ හිටවාපු වැට ඉනි සේරම නෑ, තියෙන ඉනිත් පැල වෙලා නෑ. මේ සීයේ ඉක්මනින් පැලවෙන ඉනි ජාතිද හිටෙව්වේ? ඒවා මේ නිකම්බිම දාලා තිබුණත් පැලවෙන වැටේරඳු. එතකොට ඇලපෙඹියා, කරඳ කෝටු, මේ කටුවෙර බදු වගේ අමුලි. කොච්චර කල්ද හිටවල? දැන් 3 මාසයකටත් වැඩි. නාමල් දැක්කා නේද ඒ වැටේනි මැරිලා තිබුණු හැටි? මම දැක්කා. ඒවා මුල් බැස්සොත්නේ පැලවෙන්නේ. මේ වෙදසි එක්ක කවුරු හරි ඒවා මුල් අදින්ට නොදී උණු වතුරක් කරලා, නැත්නම් ඒ පැලේනි කරකවල මුල් කැඩින්ට. ඒ දෙකම වෙන්නත් පුළුවන්. වැටේනි ගලවගෙන ගියොත් ඒ තැන්වල ආයෙත් ඉනි හිටවයි කියලා ඒවා මරලා. ඒකයි ඔය එක. මරලා දාලා කවුද කොහෙද මරලා ඉන්නේ? පොයි දෙයියනේ කවුද? ලොකු සද්දයක් ඇහිච්ච පලියට බය වෙන්න එපයි කියනවානේ ඈ. මං ආන්නේ කවුද මරලා දාලා කිව්වේ? මගේ මාලිගා තැන්නේ කැලේ වැදිලා තියෙන ඉඩමේ මේ මායිමට හිටවපු වැටෙයිනි. පැලවෙන්න නොදී මරලා දාලා. අපේ ආරච්චිගේ ඉඩමේ ඉනි වැටත් මරලාද? ආරච්චිලා වැටෙයිනි හිටවුවා යමාරන්ට. මිනිහා කොහෙන් හරි කුකුල් අඩි කොටාපු ගල් අරන් ගිහිල්ලා මායිම ලොකු කරගන්නවා මිසක්කා. මේ වෙදසිය පොඩ්ඩක් ඉන්න. මං ගෙනාපු පැණිමුර බිසුවට දීලා එන්න පොඩ්ඩක් ඉන්න. හොඳ. මොනවද මට ගෙනාවේ? හිඹුටුද? නෑ පැණිමුර. අනේ ලොකු ගෙඩි. මං හරි ආසයි පැණිමුර කන්ට. දවසක දෙන්නම්කො පැණිමුර. මං ජීවත් වෙලා හිටියෝ. ඒ කිවි? මං අවුරුදු ගණනාවක් කායිකව මානසිකව අනන්ත අප්‍රමාණ දුක් ගැහැට විඳගෙන බලාපොරොත්තු වෙච්ච පරමාර්ථ හීනයක්ද? මේ ඔයා එදා කී කතාව හරි. අපේ අම්මගේ අකමැත්තක් නෑ අපි දෙන්න විවාහ වෙනවට. අද මං කෙලින්ම ඇහුවා අම්මගේ. අම්මා කියන්නේ අප්පච්චිගේ මේ බූදලේ මට නැති වෙයි කියලයි. කාටද ඕනේ ඔය බූදලේ නේද? කිසිම බූදලයක් නැති ලක්ෂ ගණන් උදවිය වැඩ කරලා හරි හම්බ කරගෙන ජීවත් වෙනවා බිසෝ. ඒත් මං අම්මට කිව්වා මට ඔය බූදලෙන් මුකුත්ම ඕනේ නැහැ කියලා. අම්මා ඒකට කැමති නැහැ. ඒ කියන්නේ මෙච්චර කල් අපට තිබිච්ච අවහිර වලට බූදල් අවහිර දැන් හරස් වෙනවා. තව මොන බාධක ඇති වෙයිද දන්නේ නැහැ. ඒ බාධක සේරම කඩා බිඳගෙන යන්න නම් කොහේ හරි කමක් නැහැ. ඔයා හොඳ රස්සාවක් හොයාගන්න. මාත් ඔය යන පළාතකින් මොකක් හරි වැඩක් හොයාගෙන කුලි වැඩක් හරි කමක් නැහැ කරනවා. නෑ නෑ නෑ. බිසෝට මං ඉගැන්වේ කුලී වැඩ කරන්න නෙවෙයි. සේරටම කලින් ඉස්කෝලේ අපේ ලොකු මාත්‍යට කියලා මං හොයාගන්න රස්සාව. බාගදා ඔයාටත් ගුරුතුමා හොයලා දෙයි පාසලක උගන්නන්න. ෂා කොච්චර හොඳද එහෙම පුළුවන් නම්. ඒ තනේ මන් දන්නේ. මට දුක හිතෙනවා මේවා සේරටම. ඇයි? එන්ට
එන්න මේ ජනේල ළඟට. ඇවිල්ලා බලන්න අර ඈතට යනකල් තියෙන තේ වත්තයි රබර් වත්තයි කුඹුරු දිහා. ඕවා කවදා හරි මට නේද? මං හිතුවා ඔයා දැන් ඒ බූදලේ ආසාව අත්හැරිය කියලා. ඒ උනාට ඒවා අප්පච්චිගේ අර මැරිච්ච අක්කගේ දුරන් එතන එයාට ගියොත් මොනවා මොනෝ? ඒ මොකද ඒ පළහිලව්ව? විදසීය අහනවා ගිය සඳුදා සීය හම්බ වෙන්න ආපු ලෙඩා ගැන කියන්ට සීයට විස්තර සේරම. ඈ ඒ කවුද මෙහාට ආපු ලෙඩා බෙසෝ? කවුද මිනිහෙක් ආව තමයි. මේ බිසෝට මතකද ගිය සඳුදා මං අර මඩු ගස් තැන්නේ ලෙඩ බලන්න ගියාට පස්සේ මේ මාව හොයාගෙන ආවේ කවුද කියලා කියන්ට. මේ ඇයි මං සීයට කිව්වේ නැත්තේ ඒ ගැන? මතනම් මතක නෑ බිසෝ. මේ මට දැනගන්න ඕන මොන විදිහේ කෙනෙක්ද මාව හොයාගෙන ආවේ කියලා. ඇත්ත කියන්ට දුව. මේ ආපු මනුස්සයාගේ හැඩරුව මතකද? මේ උස මහත් එහෙම. ඇබිසෝ කියන්ට දුව හංගන්නේ නැතුව. බෙහෙත් ගන්න ආපු ලෙඩෙක්ද? එහෙම නැත්නම් මාව පැහැරගෙන ගිය හොරෙක්ද දන්නේ නැහැ. එයාවේ නේ? මං කොහොමද දන්නේ කවුද කියන්ට? වෙදසිය අයියේ මිනිහා ගැන ඔය හැටි විස්තර වෙන් කියන්ට. ඒ මිනිහට තිබහයි කියලා වතුර ඉල්ලුවාම පැසම් පුරුටුත් බොන්ට දුන්න. කට පියාගෙන ඉන්න. මම මොකද්ද කිව්වේ බිසෝ? මේ මට ඇහුනේ නැහැ. නෑ මං කිව්වේ මේ අම්මා නොදන්න දේ ගැනත් කියවන එක නවත්තන්ට කියලා සීයේ. ආහා. මොකෝ මං නොදන්නේ? මං සේරම දන්නවා. නෑ කවුතුල් නම්ුත් ඒ ආපු මිනිහයාගේ කාර් එක කැඩුනලු. ඊට පස්සේ මිනිහා ආරක්කිලව හේව්වලු මේ මුවන් පැලැස්ස පුරාම. අන්තිමේදී මිනිස්සු කිව්වලු ආරච්චිල කොහෙද ගියේ කියලා දැනගන්න බෝන නම් කෙලින්ම ගිහිල්ලා වෙදරාලාමි මුණ ගැහෙන්න කියලා. ඔන්න කවුරු නමුත් ඒ ආපු මිනිසයා ගැන හොදිසියෙන් ඉන්න එක හොඳයි. කවුරු කවුරු මේ තකහණියක්ම මේ මිනිසයා ආරච්චිල හොයාගෙන ආවේ රාජකාරිය කරගන්නද නැත්නම් පැමිණිල්ලක් ඉදිරිපත් කරන්නද? එම නැත්තම් මේ ආරච්චිල මෙහාට එන්න කියපු නිසාද? ඈ ලොකු ඇයි කතා නැත්තේ? අම්මා සීය මොනවද අහනවා? මගෙන්ද ඇහුවේ? මේ මොනවද ඇහුවේ? මොකද ඇහුවේ? කවුරු ගැනද? අම්මා සීය ඇහුවේ අප්පච්චි. ආරච්චි ගන්සබා උසාවියේ මේ නඩුවකට ගියා. මේ කාගෙද පොල් ගස් වලින් පොල් කඩාපු හොරු දෙන්නෙක් අල්ලලා හිටන් මේ සීයාහන්නේ. අර එදා තමයි ඔය කියන මිනිහා ආවයි කියන්නේ. හරි මේක හරියට මේ යන්නේ කොහෙද වහම මල්ල පොල් කිව්වා වගේ කතාවක් නෙව. මේ ඒ ආපු මිනිහා දිගා මඩුල්ල පැත්තේ ඉඳලා නම් ආවේ. මං දන්නවා ඒන්ට ඇත්තේ කවුද කියන්ට. නාමල් කට පියාගෙන ඉන්න බැරිද? දිගා මඩුල්ල පැත්තෙනුත් එනවා මගෙන් බේතේත් ගන්ට මිනිස්සු. නමුත් ආරච්චිල හොයා ගන්ට බැලුව මාව හොයාගෙන ආවේ ඇයි? ඒකයි මෙතන පුරස්න. අන්නාව පරණ කාර් එකක් නම් බිසෝ. මේ අද බිසෝ ඇයි ගෙට දුවන්නේ? බිසෝ බිසෝ මුවන් පැලස්ස. අද මුවන් පැලස්සේ රංගපෑම් රම්‍ය වනිගසේකර, උලපනේ ගුණසේකර, රත්නා ලාල්නී ජයකොඩි සහ රෝහණ සිරිවර්ධන. නාද ශික්ෂණය ජයන්ත චන්ද්‍රලාල්. කලාශූරී මුදල්නායක සෝමරත්නයන් ලියන මුවන් පැලස්ස. නිෂ්පාදනය නන්දා ජයමාන්න.